අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයා නිතරම Facebook එකට එහෙම නැත්නම් Instagram එකට ෆොටෝස් අප්ලෝඩ් කරන කෙනෙක් නම් වැඩිපුර social medias එක්ක ඉන්න කෙනෙක් නම් ඔයාට වැදගත් වෙන mobile application එකක් ගැන. මේ application එකේ අපිට මෙන්න මේ විදිහේ ගොඩක් ලස්සන templates බලා ගන්න පුළුවන්. මේ templates edit කරලා ඒවට අපේ photos දාලා ගොඩක් ලස්සන photos අපිට මේකෙන් edit කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ application එක කොහොමද use කරන්නේ, ඒ වගේම කොහොමද මේ application එකෙන් template එකක් ලස්සනට edit කරගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ. ඔයාලා වදත් සාදරයෙන් පිළිගන්නවා Andro LK YouTube channel එකට. channel එක තාම subscribe කරලා නැත්නම් channel එක දැම්ම subscribe කරගන්න. ඒ වගේම notification bell එකත් click කරන්න අමතක නොකර. එහෙනම් තවත් කතා කර ඉන්නේ නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ application එකෙන් මේ වගේ ලස්සන photos edit කරන්න කියලා. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ Play Store එකට හෝ App Store එකට යන්න. ගිහිල්ලා search කරන්න Photo Lab කියලා. මේ විදිහට search කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ application එකක් බලා ගන්න පුළුවන්. මේක ඔයාලගේ phone එකට install කරගන්න ඕනේ. install වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට මේක මේ විදිහට open කරගන්න පුළුවන්. open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ රතු පාට screen එකක් එනවා. මේකේ යට ඔයාලට බලා ගන්න පුළුවන් skip කියලා එකක් තියෙනවා. මේක press කරලා මේක skip කරගන්න ඕනේ. ඒ විදිහට skip කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මේකේ දවස් 3ක trial version එකක් ගන්න පුළුවන් කියලා. ඒ විදිහට ඒ වගේම මේක අවුරුද්දකට ගන්නවා නම් ඔයාලට රුපියල් 4000ක් විතර වගේ මුදලක් වෙනවා. ඔයාලා මේක ගැන වැඩි හිතන්නේ නැතුව මේ උඩ තියෙන කතිරේ ඔබලා මේක cancel කරලා දාන්න. ඒ විදිහට cancel කරාට පස්සේ ඔයාලට මේ application එකේ home එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා දැනටමත් මේ විදිහට ලස්සන templates ගොඩක් මේකේ මේ home එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක categories වලට බෙදලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මේකේ තියෙන මේ categories වලට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය photo එකක් මම මේ කියා දෙන විදිහට edit කරගන්න පුළුවන්. ඉතින් හැම photo එකක්ම මේ අද කියා දෙන විදිහට තමයි edit කරන්න තියෙන්නේ. හරිම සරලයි මේ application එක. මම දැන් කියා දෙන්නම් කොහොමද thumbnail එකේ තිබ්බ photo එක edit කරගන්නේ කියලා. මේ විදිහට මම home එකට ඇවිල්ලා ටිකක් පල්ලෙහාට යද්දි තමයි මට මේ template එක හම්බ වුනේ. ඔයාලට මේ application එක download කරගනිද්දී ඒක හොයාගන්න බැරි වුණොත් එහෙම ඔයාලා Photo Lab application එක download කරලා ඉවරුනාට පස්සේ පල්ලෙහා තියෙන link එක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාලව කෙලින්ම මෙන්න මෙතනට එන්නේ. මුලින්ම මේ විදිහට photo එකක් උඩ click කරාට පස්සේ ඔයාලා ඒකට media access ලබා දෙන්න ඕනේ. ඒ විදිහට access ලබා දුන්නාට පස්සේ අපිට හරිම සරල විදිහට අපේ gallery එක යටින් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට මේකේ faces කියන එකේ තිබ්බොත් all කියන එකට මාරු කරන්න පුළුවන්. ඒ විදිහට මාරු කරගෙන ඔයාලා මෙතන gallery එකෙන් ඔයාලට edit කරන්න අවශ්‍ය photo එක උඩ මේ විදිහට click කරන්න. click කරාට පස්සේ ඔයාලට මේකේ size එක එහෙම වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මට මේ photo එකේ size එක වෙනස් කරගන්න අවශ්‍ය වෙන්නේ නැති නිසා මම මේ විදිහට මේ කොළ පාට ඊතලයේ උඩ touch කරනවා. ඊට පස්සේ බොහෝ දුරට ඔයාලා මේ application එක සල්ලි දීලා අරන් නැති නිසා ඔයාලට ads පෙන්නයි. ඒ ad එකේ තප්පර කීපය බලලා ඉවර වෙලා ඔයාලට මේ කතිරේ click කරලා එක close කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ edit වෙච්ච photo එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මේ ධන ලකුණ උඩ click කරාට පස්සේ මේ photo එක animate වෙන්න හදන්න පුළුවන්. ඒ වගේම ඔයාලට text එකක් add කරන්න පුළුවන්. ඔයාලට කැමති නම් ඒ දේවලුත් use කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තිත් තුනක් තියෙනවා. මේක උඩ click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට save to device කියලා එකක් බලා ගන්න පුළුවන්. ඔයාලා මේක උඩ click කරන්න ඕනේ. ඒ විදිහට click කරාට පස්සේ ඔයාලට ආපහු එන menu එකේ බලා ගන්න පුළුවන් download කියලා මෙන්න මේ විදිහේ බටන් එකක් තියෙනවා. ඒක උඩ press කරාට පස්සේ මේ විදිහට ආපහු add එක එයි. ඒක close කරන්න. ඒක close කරාට පස්සේ ඔයාගේ edit වෙච්ච photo එක gallery එකේ මේ විදිහට තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි මේ application එකේ තියෙන ඕනම template එකක් edit කරගන්නේ. ඔයාලත් use කරලා බලන්න. ගොඩක් හොඳ application එකක්. social media වලට එහෙම ලස්සන photo upload කරන්න පුළුවන් මේ application එක use කරලා. ඉතින් මොකද හිතන්නේ අලුත් වීඩියෝ එකක් ගැන? අනිවාර්යෙන් ඔයාලගේ අදහස් පල්ලෙහින් comment කරන්න. ඒ වගේම වීඩියෝ එකට like කරන්න. ඔයාලා Andro LK channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න channel එක. ඒ වගේම notification bell එකත් click කරන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් එන්න. එහෙනම් අද වීඩියෝ එක බලුවට ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. අපි ආයෙත් දවසක මේ වගේම අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.